එහෙම තියෙනවා. ඒ කියන්නේ අධ්‍යාපනික වශයෙන් මාරම අසාර්ථක වෙනවා. හතර වසරෙන් එහාට යන්නේ අර මොකක් හරි කර්මාන්තයක් කරගෙන ජීවිතේ ගෙවා ගන්න උත්සාහ කරයි. ඒ කියන්නේ සාමාන්‍ය මෙහෙමයි දැන් අපි හිතමුකෝ ඒ යකා ඒක කියෙව්වහම එහෙම එකක් ආවා කියලා. අර දැන් අපි දන්නේ නෑ ජ්‍යොතිෂයෙන් මොකක් හරි ගැජට් එකක් දාලා ගත්තාම එහෙම එකක් ගෙනාවා කියලා හිතන්නකෝ. ඒ වුණාට අලුතෙන් ළමයෙක් ඉපදුනාම එහෙම කොලයක් අම්මට දෙනවද කියනවා. හරිද? ඒ කියන්නේ දැන් හරි එහෙම එකක් ආවත් හරි අම්මට ළමයා එපා වෙනවනේ එකපාරටම. සාමාන්‍යයෙන් අර විශ්වාස කරන, කියන්නේ සෑහෙන්න විශ්වාස කරන අම්මා කෙනෙක් නම් සෑහෙන්න මානසිකව කඩා වැටෙනවා. ඉතින් ඒකේ තියෙනවා ඒ වගේ මාර ගොඩක් තියෙනවා හරිද? අවුරුදු 18 වෙනකොට 18 19 වෙනකොට ගෙදර සියලු දේපොළ විකුණාගෙන ජීවත් වෙනවා. 18 19 පස්සේ ගෙදරින් සතයක්වත් අරගෙනවත් නෑ බං. හරිද? ගෙදරට දුන්නා මිසක් ගෙදරින් පස්සේ කීයක්වත් 20 21කින් විතර පස්සේ අරගෙනම නෑ..